මං ආවේ ඔයාගේ සිප්පි බබා හොයාගෙන. කතා කරන්න ඔයාගේ සිප්පි බබාට. සිප්පි බබා? මොකද මම හැම වෙලාවෙම සිප්පි බබා ගන්නෙ? මට මේ මානසික රෝගයක්වත් තියෙනවද? අංකල් මේ කරුණාකරලා බලු වැඩේ කරගෙන අතර කරන්න. ඔයා හොඳට කරලා තින්නේ මට. හොඳටම කරලා තින්න. කරුණාකරලා නතර කරන්න දැන්ම. මං කරපු දෙයක් නම් නවත්තනවා. මං නොකරපු දෙයක් කොහොමද මං නවත්තන්නේ? නෑ. ඔයා નિરાශ ලව්ව රුවිනිට කෝල් කරානේ. වත් කෝල් කරානේ. කෝල් කළා නේ නැති බොරු මවල කියලා කෙල්ලක ඔළුව කෑවා. ආ? ඔයා නෑ කියනවද ඒක? නෑ. මේ දැන් කිව්වේ නෑ. අනේ අංකල් මේ මම බලු මිනිහෙක් අංකල්. බලු මිනිහෙක් ආ? මම ඔයා විශ්වාස කරපු දා කරපු ගොංකම. ඔබ මාව විශ්වාස කරා? ඔය දැනුත් කරන්නේ මාව අවිශ්වාස කරන එකනේ. මේ සිප්පි බපේ පටලගෙන පිස්සු පූසෙක් වගේ හැසිරෙන්න එපා බං. නේ. ඔයා එලි පිට නටලා දැන් මෙතන පච කෙලින්න එපා අංකල්. බොරු පච කෙලින්න එපා. ඔයා කරාන එක පිළිගන්න. එක චීත වැඩ කරන්න එපා අංකල් චීත වැඩ. කවුද කො චීත වැඩ කරේ? ඈ? ඔබ මගේ මන්දිරයට ඇවිල්ලා චීත කතා කියන්න එපා. ඔබ මගේ මන්දිරේ සල්ලි ගණන් කරා කියලා ඇතුළට දානවා. අපතේ ආ. Sun Quick Baby. ලොකුවට පොඩියට සුපිරියට. Good morning, Mahatta. හොඳට නිදි ගියාද? මේ අඳ හරි සනීපයි. කෝෆි හැදුවා. හැදුවා කවුද? මම. අයියෝ මට කිව්වනම් මං හදනවනේ මහත්තයා. කමන්නේ. එන්නකෝ. මට තප්පරයක් දෙන්න. මහත්තයා මහත්තයා සන්තෝෂෙන්ද ඉන්නේ? ඔව්. ඇයි? නෑ මාත් සන්තෝෂෙන් ඉන්නේ. ගොඩක්. දෙක බලන්න. මං හෙට ඉඳලා එලාම් තියලා කලින් හැරෙන්න මහත්තයා. ඒයි. මහත්තයාට උදේ තේක හදලා දෙන්න. නෑ එහෙම වෙන්න ඕනේ නෑ. ඔයාට ඇති වෙනකන් හිටවගන්න. මං එන්ද ඔයා උදේම නැගිටින්න ඕනේ. මෑ බෑ එහෙම බෑ. වයිෆ් උදේම නැගිටලා හස්බන්ඩ් තේක හදලා දෙන්න බෑ. මං දැන් වයිෆ් කෙනෙක්නේ. මහත්තයාගේ හස්බන්ඩ්. මට දැන් හස්බන්ඩ් කෙනෙකුත් ඉන්නවා. ඇයි හොඳ නැද්ද? හොඳයි. මම මේ හැමදේම කරේ මහත්තයා මගේ හස්බන්ඩ් කරගන්නනේ. මට සමා වෙන්න මහත්තයා. මොකද මේ හැම වෙලාවෙම සමා වෙන්න කියන්නේ? මහත්තයා ඔය තේක බොන්නකෝ. මොක නිවෙනව? ඔයත් බොන්න. හරි. අපි දෙන්නම එකට බොමු. 1, 2, 3. පොඩකින් පොඩකින් මම මහත්තයට මගේ කෝපෙන් තේපවන්න. 1, 2, 3. එනව මගේ කෙම්බොන්න. දෙන්නම් බොන්න.
අපි ගැන හිතන එකම රීලෝඩ් එක. අදම 749 රීලෝඩ් කරන්න. තියෙන ඇඳුම් වල අලුත් පෙනුම රැකගන්න. කම්ෆර්ට් මූඩි භාගයකින් කලක් පවතින අලුත් පෙනුමක්. හරි. දැන් ඔබ මට කියපන්. ඔබ මැරෝ ටිකක් අරගෙන අගුලාන පැත්ත ගියේ නැද්ද? ඈ? ඊට පස්සේ ලස්සන ස්වීට් කෙල්ලෙක් පස්සේ සිප්පි බබාලා බලන්න ගියාද නැද්ද? පාළු ගෙදරකට ගියාද නැද්ද? කියපන්. මං ගියා. හැබැයි මට කලින් ගියේ ඔයා අංකල්. හරිද? අර බුරිය පේන්න ආපු ගෑණියෙක් වාට ඇස් ගැව්වා මේ ගෑණිගේ පස්සෙන් ගිහිල්ලා ගෙයක් ඇතුලේ තනියෙන් අම්බාන කුටි කෑවේ වානේ. කවුද කෝ කුටි කෑවේ? කවුද කුටි කෑවේ? ලැජ්ජ නැද්ද අංකල්? මම කෑවේ කොල්ලන්ගෙන් කුටි. වා මේ කොහෙවත් ඉන්න බුරිච්චි එකෙන් කුටි කෑවේ තනියෙන් ගෑණියෙක්ගේ මොනවද මේ ලැජ්ජ නැති වැඩ? ඔය බුරිච්චි එකේ පස්සේ ගියේ ඒකෙකිනේ. ඈ අර අලු විහාර බදින්න ඉන්නේ ඒකිනේ. වා ෆොටෝ එව්වෙත් ඒකෙකිනේ. අපතේ ඔය කට තිබ්බ පලියට බොරු කියන්නපා. මගේ දුවල අහගෙන ඉන්නවා. මම වැදගත් පියෙක්. වැදගත් පියෙක්. ඇත්තද? වැදගත් පියෙක්ද? උන්ට ඇයෙන තමයි මේවා කියන්නේ. ඔයා ඊට පස්සේ කරපුවා මම එකින් එකට කියන්න ලස්සන්ට. ඔයා අර සින්දු කියන්න කියලා ගෑණියෙක් අපේ ස්ටුඩියෝ එකට අරගෙන ආවා. ඒක ඊට පස්සේ කෙලව ගත්ත ඇටි දන්නවනේ මෙතන සද්ද දාගෙන පැනලා. ඒ ඔක්කොම දන්නවනේ වා. ඔයකෝ මං සින්දු කියන්න කෙල්ලෙක් එක්කන් ආවා. ඒකිට එක රවුම් ගහුවා. ඒ මං සබා සෞන්දර්යයට ආදර නිසා, කලාකමික් නිසා. ඔයාගෙන් කම් බය ගැහෙන්නේ නැහැ. තොරව නැහැ කියනවාද ඒක? ඈ? ඔයා එතකොට රුවිනේ රටේ නැති බොරු කිව්වා කියලා ඔයා නැහැ කියනවාද ඒක? ආ එතකොට මං අගර සින්දු වරන් කළා කියලා කොල්ලන්ට උන්ට ගැස්සුවා කියලා ආයක නැහැ කියනවාද? ඈ? එතකොට ආ සිප්පි බබා කියලා කෙල්ලෙක් එක පස්සේ ගියේ නැහැ කියලා නැහැ කියනවාද? ඉතින් ඒක ඇත්ත. අමෝලි ගැත්ත. සත්‍ය. සත්‍ය. ඉතින් ඔයානේ කියන්නේ. ඔයා තනි කර පචන කෙලින්නේ. ඔව් යකෝ මං කිව්වා තමා. ඉදිරියටත් කියනවා. ඔබට කෙලවන. පොඩි තර නෙවෙයි. මුළු හක්පුතු පරම්පරාවටම කෙලවනවා. ඔබ දන්නේ නැහැ මේ නානක් කියලා කියන්නේ කවුද කියලා? කෙලෝපංක බලන්න. කෙලෝපං. නා කියා මේ තෝ මරලා හංගන දැනගනි. ඈ? තෝ මාව හංගන්න කලින් මං මරලා තෝ හංගනවා. තෝ දන්නේ නැ මේ නානක් කර කියන්නේ කවුද කියලා. මං නයි කොළගේ පිබුරේ ඇනකොණ්ඩේ වෙලාගෙන පහර ගන්න. වෙලාගෙන. වෙලාගෙන ගන්න. කොණ තොට දැනගනි. ඒ ඒ ඒ මම මොකද ඉවරේ? අයියා මේ දාතර ගහුවේ. මේ ඇවිල්ලා ඉන්නේ සිප්පි බබා. ගානවනේ යකෝ ගාලා මරනොත් තොපිල දෙන්නක් ගහලා කෙටක් ගිනි දෙනවා දැනගනි. ආ කෙනේ දේ බබලේ. කෙනේ දේ මගේ. බහිතන්නේපා අපි කෙල්ල දෙන්නේ කිදු උඹේ කඩන බය වෙලා ඉඳී කියලා යක්කුට බය සෝණගේ වල හදන්නේ නැහැ යකෝ අන්න හරි පොඩි එකේ අන්න හරි ඕක ගෑනුන්ගේ තමා කුටි කන්න ඕනේ ගහපිය ඔකට බිරිස්කුඩු ගහපිය උඹ කවුද උඹ අපේ ගෙදරට අපේ තාත්තර ගහන්නේ ආ පිරිමියෙක් කියලා බලන්නේ හතර හති කඩනවා දැනගනි හතර හති කඩන්න තෝ ඉස්සර ගහනක පොලේ තෝම බලන්න තෝම මිදු චිකන් රසට වෙජිටබල් හදන්න මිස්ඩ් කෝල් එකක් දෙන්න. කීල්ස් වෙතින් දූ දරුවන්ට පෝෂණීය හැටක්. ඔබත් පරිත්‍යාග කරන්න. සචි, පොඩ්ඩක් ඉක්මන් කරන්නකෝ. අර මිනිස්සු ආපහු එන්න කලින් අපි යන්න ඕනේ. හරි හරි අනේ. මම ලෑස්ති. බලන්න අනේ මේ රෙහාන් මෙච්චර චරා වැඩක් කරයි කියලා හිතුවද? මට මේ මිනිස්සුව මරන්න තරම් කේන්ති. මේ දැන් අපි පොලිසිය යනවා කියලා දැනගත්තොත් තවත් ප්‍රශ්නයක් වෙයිද දන්නේ නැහැ. පොලිසිය නොගින් කොහොමද මෙච්චර දෙයක් වෙලා තියෙද්දි? පොඩ්ඩක් ඉන්නකෝ. අරුන් එළියේ ඉන්නවද කියලා මම බලන්න. උන් එළියේ හිටියත් අපි පිටිපස්සෙන් හරි යන්න ඕනේ. මට මේ ගෙදර ඉන්නත් බයයි දැන්. නෑ නෑ මං හිතන්නේ උන් ආයේ එයි කියලා. උන්ට ඕනේ උනේ රුකී අපි වෙඩින් එකට යන එක නවත්තන්නනේ. දැන් ඉතින් ඒක හරිනේ. ඒක නිසා මං හිතන්නේ උන් ආයේ අපිට මුකුත් කරන්න එයි කියලා. බලමුකෝ කවුරුත් පේන්න නම් හිටියේ නැහැ. අපි එහෙනම් යමු. හැබැයි ඉතින් ඌ හිටියත් ඌට බෑනේ අපි යන එන තැන නවත්තන්න. අපි පොලිසියට යනවද කියලා බලන්න හොරෙන් පිටිපස්සෙන් එනවද දන්නේ නැහනේ. මේ එහෙනම් අපි ට්‍රයි ෂෝ එක නැගලා තැන් තැන් වලින් බහිමු. එතකොට ඉතින් උන්ට හොයාගන්න බෑනේ. එහෙමත් නැත්තම් අපි ඉස්සෙල්ලම මොකක් හරි ෂොප් එකකට යමු. හරි බලමුකෝ මේ අර එදා ඔයාට බැරම දාපු පොලිස් කාර්යය හිටියොත් හොඳයිනේ අපි මිනිහට විස්තරය කියමු හරි හරි අංකෝ බැල්ම දැම්ම එක පස්සේ හොයාගන්න බැරිය මාමයිට් අලු සිස්ටම් එකට බ්‍රේක්ෆාස්ට් පාත්ත මාමයිට් Thank you.
Nangi deh umpama mau kalau paripukan nih. Deh mam paripukan nih, mangi kayak ini mau kita tinggal di rumah ini. Bapak ada ada ya? Bapak mau ekek ekek kontrak kerja kerja ini apa? Mana kontrak ada nih? Mata itu kontrak tegar nih? Ane paling ambil yang nih. Deh umpama iya mau hambo ya? Hotel kamar itu paling marangi lah. Mangi kayak ini datenin lagi lah. Ini kontrak ini mana mulu? Kau tuh gani makin nih, mama tuh. Nanti kau tuh, betul mama mau komplain kalau diin, bener mana mana kau tuh? Ane mau nikah, kata tiennya pahli itu kiewan deh pa. Nanti bangun pada mandela illan nih, apa daling hari cerai? Oke deh kenti kiam, iya mau tuh kerana mau kati kita terin nih. Dia yang nama yang gue metenin paling yang gue mami perasaan bisa tegak nang. Darling, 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 Nangi, me, darling dia kanan kalau ini, yang gue metenin paling yang iga mau deh muka gue itu kita dan ne, Nangi aman kok. Darling, hop. Kocir lassan deh magul kewat wedak neno na, ini gitu apa ya kna? Iya nang hebei dina lassan deh lah, dance kerker satu ting hidia. Hebei tin saran deh jiwa tin nanti enne hirakari ekwa ge nang, e jiwi tin medan neno ide. Koye samahar deh firmi inna wano na, tamungi ganti hiri saya kerana. Taman terbaca gaya ni hilatnya anak kote, ikhaya manusia itu darah ganja be. Itu kote ikhaya kedewa kira, tamungi gaya ni hilak kerana. Nae Chandri, meten tiye ni hemadaya agni me, meten tiye ni loko sekayak. Balan nuko Rehan ke first wife muka dekare, Rehan nu dah lagiya, divorce suna. Sarani kia ni, Rehan terbaca waising gudak bal lassan gaya nama. Rehan hadanne sarani wa gidaratam hira karand. Itu kote yaat ben wina kawa tanshre karand, wina sambandya ketikar gan? Eka. Eh mahariyan neno na? Gani ekko yakar poodwa kadala hira kadat, wina sambandya ketikar gan no na ngetikar gan no. Gani ekto nidahas neti una ham? Awashtha wedi wino. Hebe nidahas dene wana? E deva lehem wini ne? Oh, I think ini piting ada ya aku yang ne. Ega tamu ke kita ini lebih netan ne. Ah, anu dua ya lah. Mami itu awat ada vali ne kan nida gan nih ya. Ninda gini ya mami. Eh, wah ini wedding ne kan kalpana kara. Sar ne ke cewit aja ne kalpana kara. Mama cah anda ni tte kata kerja kerja hitet tu igan mana tamai putih. Iya sarani kocir satu ring hiti ada ne ammi. Oh, iya nan sarani gudak satu ring hiti apa putih. Eh una ata sarindra ada nan jiwa tenne wenya ar marumus manusia tteka. Hebei iya nan Rehan ke mune e marumus par tibbe ne ne itu putih. Eka tamai taatit kiuwe. Minisu kohomma mehma cari tdega kranga panad kiela. Rehan nakal, anak office sekitar kata kelah hina awen ni wad nahelu ni. Godak mini sunde heminne puluam puteh, me api te beriu nak. Denta abis sinha biaram be. Uve eats magin idri pat keran adrein. Awasita ayatiat ati awasih bahande parita agkiri mere baby kawa. Hey. Mage husband ni.
මට හරි ලස්සන හස්බන්ඩ් කෙනෙක් ඉන්නේ. කවුද කියන්නේ? මම නේ කියන්නේ. මගේ හස්බන්ඩ් මේ ලෝකේ ඉන්න හැමෝටම වඩා මට ලස්සනයි. Thank you. බොරුවට හරි එහෙම කිව්වට. මම බොරු කියන්නේ නෑ. නෑ නෑ. මං දැන් කිව්වේ බොරු නෙමේ මහත්තයා. ඒ කියන්නේ වෙනදට බොරු කියනවා. මහත්තයා කෑම කන්නකෝ. කෑම නිවෙනවා. අයියා මාව මැරි කරන්න හිතුවේ? අප්පට සිරි. අමතකුණානි මහත්තයා. ඇයි? මොකද්ද? මේ මහත්තයා මට තප්පරයක් දෙන්නකෝ. තප්පරයක් දෙන්න. කොහෙද යන්නේ? චුට්ටකිනේ ටග් ගලන්න මහත්තයා. මේ කොහෙද යන්නේ කන්නේ නැ. ඒ ආපු ප්‍රශ්නට උත්තරේ. උත්තරේද මේක ඇතුලේ තියෙන්නේ? බලන්නකෝ මහත්තයා ඇතුලේ. මහත්තයා මට සැරින් සැරේ දීපු සල්ලි අර මාස්පතා මට රුපියල් 50000ක් දුන්නේ. එන්නේ සල්ලි ටික ඔක්කොම උතන තියෙනවා. ඒකෙන් පොඩි ගාණක් ඉතින් වියදම් වුණා. මං ඒ ටිකත් කොහමාරි එකතු කරලා මහත්තයාට දෙන්න. පිස්සුද ඔයාට? මහත්තයාට ඉස්සෙල්ලා ආපු ප්‍රශ්නෙට උත්තරේ තමයි ඔය. මං ඇයි මහත්තයාව බැන්දේ? මං මුලින් නම් බැන්දේ සල්ලි වලට. ඒ සල්ලි ටික තමයි මහත්තයා ඔය ඔතන තියෙන්නේ. හැබැයි දැන් නම් ආදරේ ඉඳා. ආදරේ විතරමයි මහත්තයා. මට මහත්තයාගෙන් වෙන කිසිම දෙයක් ඕනේ නෑ. ආදරෙත් එපා. මට මහත්තයාට ආදරය කරන්න දෙන්නකෝ. මට ඒ ඇති. දැන් සිංගර් ෆිනෑන්ස් වෙතින් ඔබේ රන් පෝමට ඉහළම අත්තිකරමක් පළමු දින 10ට පොලි අයනු කෙරේ. මං කල්පනා කරේ අයියගේ ඔෆිස් එකේ හැමෝම ඩිල්ෂානිට කතා කරේ සරණි සරණි කියලානේ. හරියට කාලයක් තිස්සේ දන්නවා වගේ. ඒ කියන්නේ අයියා හොරමනමාලිව කසාද බැඳපු එක මුළු ඔෆිස් එකටම කියලා වගේ නේ? අයියා මොකද කියන්නේ නැත්තේ? නෑ මොකුත් නෑ. මොකුත් නෑ කියන්නේ? ඔය වෙඩින් එක වෙලාවෙත් හිටියේ මූණේල්ලක. මොකද ඔයාලට වෙලා තියෙන්නේ? හැමදාම ඩැන්ඩෙක්ස් නම් හැමදාම no problem. ඩැන්ඩෙක්ස් හිස නිදහසේ ඉදිරියට. මට පේන්නේ බම් මූ ගේම් එක පටන් අරගෙන තියෙන්නේ. උදේ පොට්ට ලෙඩක් බම් වැටෙන්නේ. නංගි බබා, ඔයා යන්න අඟුලාන පැත්තට. ගිහිල්ලා අයියාගේ මනමාලි නිතර ගැවසෙන තැන් පරීක්ෂා කරන්න. මන් දෙන්නම් මාර්ග සිතීම.
මගේ ඇත්ත එක කතා කරන්න යන හැම වෙලාවෙම රෙක්සි ඇවිල්ලා මැද්දට පයින්නෝ. එළම ඇත්ත එක කතා කරන්න හම්බුනේම නෑ මට. රෙක්සි හිටියේ ඒගොල්ලත් එක්කමයිනේ. හරියට ඒ මිනිසුන්ගේ බොඩිගාඩ් වගේ.